බලන්න මෙන්න මෙයාව අඳුරනවද කියලා. මේ චූටි යාළුවෙක් දවස් ගාණක් තිස්සේ මට කරදර කරනවා. රෑට නිදිය ගන්නත් නෑ. පුදුම කංකරච්චලයක්. සිවිලි මේ දඩ බඩ ගාලා දුවනවා. ඉතින් මෙයාව කොහොම හරි අල්ලගත්තා. දැන් ඉතින් මම මෙයාව ගිහින් දාන්න කියලා බලන්නේ. පව්. එන අහිංසක පාටයි. මරණ එක හොඳ නෑනේ සත්තු. ඒගොල්ලෝ ජීවිතනේ. ඒක නිසා දැන් මෙයාව ගෙනහිල්ලා පරිස්සමට සත්තු ඉන්න තැනකට. සත්තු හිටියට ඉතින් මේ සතා සර්පයෝ නැති කැලේකට ගිහින් දාන්න කියලා තමයි බලන්නේ. චූටියට පෙවුනට මෙයා ගොඩාක් චූටි නෑ. පේනවද සද්දේ? චූටි. ඕ පේනවද සද්දේ? හුරතලේ වගේ නෙමෙයි. හැපුවොත් එහෙම ඊට පස්සේ මට බෙහෙත් විදින්න වෙනවා. මෙයාව ඒක හින්දා කොහේ හරි තැනකට අරන් ගිහිල්ලා පරිස්සමට නිදහස් කරලා එන්නම්. අපි යන්නේද?